හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ පුංචියට ව්‍යාපාරයක් කරන්න කැමති ඕනිම කෙනෙක්ට වගේම දැනට පුංචියට ව්‍යාපාරයක් කරගෙන යන ඕනිම කෙනෙක්ට වැදගත් වෙන කාරණාවක් ගැන. ඕනිම ව්‍යාපාරයක් කරන කෙනෙක් එයාලගේ කස්ටමර්ස්ලට බඩු යවනකොට ඒ අයිටම් එකට ඩැමේජ් එකක් වෙන්නේ නැතුව කස්ටමර් අතට යන්න හොඳ ඇසුරුමක් භාවිත කරනවනේ. ඉතින් මේ විදිහට ඇසුරුම් කරන්න ගන්න දෙයක් තමයි මේ බබල් බෑග් කියන්නේ. ඉතින් බබල් බෑග් එකක මිල සාමාන්‍යයෙන් අපි වෙන තැනකින් අපි ගන්නවා නම් මිල ටිකක් වැඩි. සාමාන්‍යයෙන් රුපියල් 100ක් වගේ වෙනවා. හැබැයි මම ඔයාලට කියලා දෙන්නම් ඔයගලන්ගේ අතින් රුපියල් 5ක් විතර කොස්ට් වෙන විදිහට කොහොමද මේ බබල් බෑග් එක අපි හදාගන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම මේ බබල් බෑග් එක හදන්න ඕනේ කරන අමුද්‍රව්‍ය මම ඔයාලට කියලා ඉන්නම්. මුලින්ම ඕනේ මේ විදිහේ manila papers. ඉතින් මේ papers ඕනිම book shop එකකින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ලොකු මුදලක් වෙන්නේ නැහැ. ඕනිම කෙනෙක්ට book shop එකකින් පහසුවෙන්ම මේ manila papers ගන්න පුළුවන්. ඊළඟට අපිට ඕනි වෙනවා bubble wrap. එහෙම නැත්නම් මේකට bubble polyethene කියලා කියනවා. ඉතින් මේක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටිකක් ලොකු book shop වල පොඩි book shop වල නම් මන් තියෙයිද කියන දන්නේ නැහැ. ටිකක් town බදව තියෙන ලොකු book shop වල මේ bubble wrap ගන්න තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් හાર્ඩ්වෙයාර් වලත් මේ බබල් රැප් එක ගන්න තියෙනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් AliExpress දරාස් වගේ තැන් වලින් ඔන්ලයින් ඔයගලන්ට ගෙන්න ගන්න. ඉතින් ඒකත් ලොකු මුදලක් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මීටර ගානට වගේ තමයි දෙන්නේ. ඊළඟට අපිට ඕනේ මේකට ඩබල් සයිඩ් ටේප් එකක්. ඩබල් සයිඩ් ටේප් එක අත්‍යවශ්‍යම නැහැ. ඉතින් මේක මම කරන් යනකොට ඔයාලට පෙන්නන්න ඩබල් සයිඩ් ටේප් එක පාවිච්චි කරන විදිහ. ඊට අමතරව ඔයාලට ඕනේ කොලේ ඇඳගන්න මේ විදිහේ පැන්සලක්, ඒ වගේම කතුරක්, ගම් බෝතලයක්, ඒ වගේම රූලර් එකක්. ඉතින් මේ ටික තමයි අපිට බබල් බෑග් එකක් හදාගන්න ඕනේ වෙන අමුද්‍රව්‍ය වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ බබල් බෑග් එක හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලා මේ manila paper එකේ ප්‍රමාණයන් ලකුණු කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මම මෙතනදී හදන්නේ සෙන්ටිමීටර් 25ක් උස, සෙන්ටිමීටර් 19ක් පළල බබල් බෑග් එකක්. ඉතින් ඔයාලට මේකේ දිග පළල වෙනස් කරගන්න පුළුවන්. සාමාන්‍ය පොඩි සයිස් හදන කෙනෙක්ට නම් මේකේ දිග පළල වෙනස් කරලා ඒ විදිහට හදාගන්න පුළුවන්. මීටත් වඩා ලොකු ප්‍රමාණයන්ගෙන් උනත් ඔයගලන්ට හදාගන්න පුළුවන්. ඕනිම සයිස් එකක බබල් බෑග් එකක් හදාගන්න කාලෙන් මෙන්න මේ විදිහේ manila paper එකේ කෙරවලින්ම කියන්නේ යටින්ම සෙන්ටිමීටර් 1.5ක් ලකුණු කරලා මේ විදිහේ ඉරක් ඇඳ ගන්න. දැන් අපි මේකේ පළල ලකුණු කරනකොට මේකේ පළල වෙලා තිබ්බ සෙන්ටිමීටර් 19ක් නේ. එතකොට කොලේ අපි කපනකොට ඉස්සරහා පළුවට සෙන්ටිමීටර් 19ක් කෙලින්ම කපලා පිටිපස්සේ පළුවට සෙන්ටිමීටර් 19 කොටස් දෙකකට වෙන් කරලා තමයි කපාගන්නේ. ඒක ඔයාලට වීඩියෝ එකේදී පේනෙයි. ඉතින් පිටිපස්සේ පළුවේදී මෙහෙම කපනකොට සෙන්ටිමීටර් 19 දෙකට බෙදලා මේ විදිහට 9.5ක්. ඒ කියන්නේ පිටිපස්සේ පළුවේ පළවෙනි කොටසට මෙන්න මේ කොටසට 9.5ක් ඔයාලා කපා ගන්න. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට ඔයාලා කපා ගන්න. ඉතින් මේකේ සෙන්ටිමීටර් 9.5ක් ලකුණු කරගත්තට පස්සේ අපි මේක යා කරගන්න ඕනි. ඉතින් මේ ඉර යා කරගනිද්දි කෙලින්ම ඔයාලගේ උසත් එක්කම යා කරගන්න. එතකොට ඔයගලන්ට ලේසි. ඊගාවට මැද පළුව කොළ කියන්නේ ඉස්සරහා පළුව කපා ගන්න කලින් මේ විදිහට උස මාක් කරලා එතන ඉඳන් මිම්ම ගන්න ඕනේ. සමහර විට මම කියන දේ පැහැදිලි මදි ඇති. හැබැයි වීඩියෝ එකේ පෙනෙද්දී ඔයගලන්ට මේක තේරෙයි. මෙහෙම උස ලකුණු කරනකොට අපිට සෙන්ටිමීටර් 25ක් උසටනේ ඕනේ. ඉතින් මේ සෙන්ටිමීටර් 25 උසට තව සෙන්ටිමීටර් 3ක් එකතු කරගන්න. ඒ සෙන්ටිමීටර් 3 අපි එකතු කරගන්නේ අපේ බබල් බෑග් එකේ උඩ පියන් කොටස. ඒ කියන්නේ මේ වැහෙන කොටසට තමයි මේ සෙන්ටිමීටර් 3 එකතු කරගන්නේ. එතකොට සම්පූර්ණයෙන් සෙන්ටිමීටර් 28ක් වෙනවා. මෙන්න මේ 28 උස අතර ඉරක් අඳින්න මෙන්න මේ විදිහට 28 ගන්න ඕනි. අපි පහලින් මැද ගත්තනේ සෙන්ටිමීටර් 1.5ක්. අන්න 1.5 ඉඳන් උඩට තමයි සෙන්ටිමීටර් 28ක් ගන්න ඕනි. ඊගාවට කෙලින්ම ඉර යා කරලා සෙන්ටිමීටර් 28 ආපහු එතන බෙදලා වල මාක් කරගන්න. සෙන්ටිමීටර් 3ක් උඩින් අයින් කරලා ඉතුරු 25 මේ විදිහට මාක් කරගන්න. දැන් අපි මෙන්න මෙහෙම මාක් කරගත රේඛාව ඉඳන් තමයි අපි කියවනේ ඉස්සරහා පළුවට සෙන්ටිමීටර් 19 කෙලින්ම ගන්නවයි කියලා. අන්නේ සෙන්ටිමීටර් 19 මෙන්න මේ විදිහට අපි මෙතන ඉරේ ඉඳන් මාක් කරගන්නවා. ඊගාවට ඒකත් අපි උඩ අතට ගානට සෙන්ටිමීටර් 28 ඉර මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. ඇඳලා සෙන්ටිමීටර් 3ක් උඩින් මම මේ විදිහට අයින් කර ගන්නවා.
දැන් අපි මේ පිටිපස්සේ පළුව දෙවෙනි කොටස තමයි කපන්නේ. පිටිපස්සේ පළුව මේ විදිහට පියන් දෙකකට කපනවා කියලා මම කියවනේ. ඒ කියන්නේ අපි පිටිපස්සේ පළුවට එන සෙන්ටිමීටර් 19 දෙකට බෙදලා 9.5ක් අපි ලකුණු කරගත්තේ. අන්න එහෙම බෙදලා ගත්ත අපි 9.5ට තව සෙන්ටිමීටර් 1.5ක් වගේ එකතු කරගන්නවා. ඊගාවට සෙන්ටිමීටර් 11ක් වෙනවා. මේ සෙන්ටිමීටර් 1.5ක් එකතු කරගන්නේ මේක එක පිට එක තියලා අලවනකොට අපි 9.5ෙම දෙකක් ගත්තොත් අපිට එක පිට එක තියලා අලව ගන්න බැහැනේ. අන්න ඒකින්ද තමයි අපි 1.5ක් එකතු කරගන්නේ. ඊගාවට සෙන්ටිමීටර් 1.5 එකතු කරාම මෙන්න මේ පිටිපස්සේ බලුවේ දෙවෙනි කොටසට අපිට සෙන්ටිමීටර් 11ක් පළලක් එනවා. ඒ පළල මෙන්න මේ විදිහට අපි ලකුණු කරගන්නවා. ඊගාවට ඒකේ උසත් මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 28 අරන් උඩින් සෙන්ටිමීටර් 3ක් මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් මෙහෙම ලකුණු කරගත්තට පස්සේ අපි උඩින්ම මේ විදිහට උඩම අපි සෙන්ටිමීටර් 28 ගත්ත උස ප්‍රමාණය මේ විදිහට යා කරගන්නවා. ඊළඟට කරන්න තියෙන්නේ අපි මේක සාමාන්‍යයෙන් ඇන්විලොප් එකක් හැඩය එන විදිහට මේක පොඩ්ඩක් ලස්සනට කපා ගන්න. මේ විදිහට මම මෙන්න මේ හරියෙන් සෙන්ටිමීටර් එක වගේ ප්‍රමාණයක් පහළට කරනවා. ඊළඟට මෙන්න මේ හරියනොත් සෙන්ටිමීටර් භාග ප්‍රමාණයක් මම උස් කරගෙන මේ විදිහට ඉරක් ඇඳලා හදා ගන්නවා. දැන් මෙන්න මේ කොටස් ටික අපි කපලා ඉවත් කරගන්න තමයි යන්නේ. මේ විදිහට කපා ගත්තට පස්සේ මෙන්න මේ උඩින් පොඩ්ඩක් අපි හැඩ කරගන්නවා. සාමාන්‍යයෙන් ඒක මේ විදිහට මැන ඉන්න ඕනේ නැහැ. ඔයගලන්ට සාමාන්‍යයෙන් ටිකක් දවස් යනකොට මේක හුරු වෙයි. එතකම් පොඩ්ඩක් ටිකක් ලොකු බෝතල් මෝඩියකින් මෙන්න මේ කර්ව් එක ගන්න. නැත්නම් ඔයගලන්ට බුක් ෂොප් එකේ තියෙනවා මෙන්න මේ විදිහට කෝනර්ස් කට් කරගන්න කටර් එකක්. ඒ වගේ කටර් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩ්ඩක් අතින් මෙන්න මේ උඩ ටික රවුන්ඩ් කරගන්න. ඉතින් මේ විදිහට කපා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ දාර දිගේ ඔයගලන්ට හරියට නමා ගන්න. ඔයාලට දැන් පේනවා ඇති පිටිපස්සේ බලුව මම සෙන්ටිමීටර් 1.5ක් වැඩිපුර ගත්තාම මෙන්න මේ විදිහට පියන වැහිලා ගානට හරි ඊලා තියෙනවා. ඊළඟට තියෙන්නේ අපිට මේකට බබල් රැප් එක අලව ගන්න. බබල් රැප් එක ඔයගොල්ලෝ කපා ගන්නකොට සෙන්ටිමීටර් 19ක් පළල තියලා ඔයගොල්ලෝ කපා ගන්න. ඒ වගේම උස කපා ගනිද්දී සෙන්ටිමීටර් 25නේ අපි මේ ඇන්විලොප් එකට ගත්තේ උස. එතකොට ඒකෙනුත් සෙන්ටිමීටරයක් වගේ අඩු කරලා සෙන්ටිමීටර් 25ක් වගේ 25න් සෙන්ටිමීටර් 24ක් වගේ වෙන්න ගන්න. ඒ මොකද කියනවා නම් අපි මේක පහළ කොටස මෙන්න මේ විදිහට දිග අතරනේ අපි කපන් තියෙන්නේ. ඉතින් පහළ කොටස නැමෙද්දී අපිට ටිකක් අලවන්න අමාරුයි. ඒක නිසා පොඩ්ඩක් ඒක උස් කරනවා. ඊළඟට මම නම් මේ බබල් රැප් එකේ මේ කෝනර්ස් දෙක ටිකක් සීල් කරගන්නවා. ඉතින් ඒක අත්‍යවශ්‍යම නැහැ. සීලර් මැෂින් එකක් තියෙනවා නම් එහෙම සීල් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අපි ඉස්සර සීල් කරන්නේ ඔය පොලිතීන් කවර දෙකක් ඉටිපන්දමක් වගේ පත්තු කරලා අන්න ඒ විදිහට සීල් කරගන්නත් පුළුවන් කෙනෙක්ට. එහෙම නැත්නම් නෝමල් මලවන්නත් පුළුවන්. ඉතින් මම සීල් කරන්නේ මගේ පුංචි අයිටම්ස් උත් යන හින්දා සාමාන්‍යයෙන්. එතකොට ඉතින් පොඩ්ඩක් ආරක්ෂිතයිනේ. ඒක නිසා මම මේ විදිහට බබල් රැප් එක මේ විදිහට කවරයක් වගේ වෙන්න සීල් කරගන්නවා. දැන් මේ බබල් රැප් එක මේකේ අලව ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක කෙලින්ම ගම් ගාලා උනත් අලව ගන්න පුළුවන්. හැබැයි මේක ගම් ගෑවහම පොඩ්ඩක් ඇකිලෙන ගතියක් එනවා ඉස්සරහා පැත්තට. ඒකට පොඩ්ඩක් ඒක කැතයි, පෙනුම කැතයි. අන්න ඒක නිසා මේකේ ඉස්සරහා පැත්ත මම අලව ගන්නකොට ඩබල් සයිඩ් ටේප් එකක් පාවිච්චි කරනවා. මේ විදිහේ කපලා මම ඩබල් සයිඩ් ටේප් එක අලව ගන්නවා.
පිටිපස්සේ බලුව නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට අපිට ගම් ගාලා අලව ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට ඒකත් ඩබල් සයිඩ් ටේප් වලින් අලව ගන්න පුළුවන්. ඉස්සරහා ගම් ගෑවහම පොඩ්ඩක් ඒක ඇකිලිලා වගේ පේන්න බලනවා. ඒකයි මම ඉස්සරහා පැත්තට ගම් ගෑවේ නැත්තේ. ඉතින් මේ විදිහට ඔයගලන්ට අලව ගන්න පුළුවන්. ඉතින් බබල් බෑග් එකක් කියන්නේ ඔයාලගේ ව්‍යාපාරයෙන් ලොකු කොස්ට් එකක් යන දෙයක්. ඉතින් අන්න ඒක හරිම ලේසියෙන් ඔයාලට ගෙදරම හදාගන්න පුළුවන් නම් ධන වියදමෙන් ගොඩාක් අඩු මුදලක් තමයි යන්නේ. ඉතින් මේ මුදල ඔයාලට ඉතුරු කරගන්න පුළුවන්. ඒක නිසා උත්සාහ කරලා බලන්න මේ වීඩියෝ එක බලලා නොතේරෙන තැනක් තියෙනවා නම් මගෙන් අහන්න. මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඉතින් කියන්න ඕනේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ තියෙන ප්‍රශ්න ගැටලු වගේ දේවල් කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව මගේ channel එක subscribe කරලා මට support එකක් වෙන්න කියලා කියන ගමන් අදට මං ගිහිල්ලා එන්නම්. bye bye.